डाउनलोड कर සල්ලිවගේ අතට ගන්න පුළුවන්. ඉතින් එන්නේ වගේ ඇප් එකක් ගැන තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් මේ වීඩියෝ එක අවසානෙතෙක් බලලා මම කියලා දෙන ස්ටෙප් ටික ෆලෝ කරලා මේ ඇප් එකේ වැඩ කරලා එවෙලෙම සල්ලි හොයන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මේ ඇප් එක මොකද්ද කොහොමද මේක අරහම කියපු විදියට මුදල් හොයන්නේ කියලා. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් එක මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනෝ. නැත්නම් ඔයාලට පුළුවන් Google Play Store එකට එන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් Bitcoin Run කියලා සර්ච් කරගෙන මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් දැන් මම මෙතනදී Play කියනේ ක්ලික් කරලා මේ ඇප් එක ඕපන් කරගන්නම්. හරි. ඇප් එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මෙතනදී ඇප් එකට ලොගින් වෙන එක. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් Login to Earn කියලා. मैंने मेक क्लिक करवाग फेसबुक अकाउंट मे ऐपे रजिस्टर पे दिन कंटिन्यू विथ फेसबुक क्लिक करना पास मे फोन के फेसबुक अकाउंट मे ऐपे लिंक पेना हर वाट बला मगे मे फोन के फेसबुक अकाउंट ऑटोम मे ऐपे लिंक होना ඉතින් දැන් අපිට කරන්න තියෙන මේ ඇප් එකේ මුදල් හොයන්න. ඉතින් ඇප් එකේ වැඩ කරන කලින් මම ඔයාලට කියලා දෙන්නම් මේ ඇප් එකේ තියෙන සිස්ටම් එක මොකද්ද කියලා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඇප් එකේ උඩින් කොයින් බැලන්ස් එකක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් ගේම් එකක් ප්ලේ කරලා මේ කොයින්ස් හොයා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේවා ඩොලර් වලට මාරු කරලා විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් ඔන්න ඔය ප්‍රොසීඩියර් එක තමයි මේ ඇප් එක තුල සිද්ධ වෙන්නේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේකේ අපි සල්ලි වයින නම් ගේම්ස් ප්ලේ කරන්න ඕනේ කියලා. ඉතින් අපිට මේගොල්ලන් ගේම්ස් ප්ලේ කරන්න chances දීලා දිනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මාට වාර 30ක් දීලා දිනවා. ඒකෙන් මං 7ක් ප්ලේ කරලා තව 23ක ප්‍රමාණයක් මට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ chances වැඩි කරගන්නේ කොහොමද කියලාත් මං ඔයාලට කියලා දෙන්නම්. ඊට කලින් අපි බලමු කොහොමද ගේම්ස් ප්ලේ කරන්න කියලා. ඉතින් මෙන්න මෙතන start කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පුංචි ඇඩ් එකක් බලන්න සිද්ධ වෙනවා. ඉතින් මේක තප්පර 30ක් වගේ ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ පුංචි ඇඩ් එක ඉවරනකම් බලන්න. ඊට පස්සේ මේගොල්ලන් ඔයාව කෙලින්ම ගේමට එක්කගෙන එනවා. හරි. ඉතින් මෙන්න මේක තමයි ගේම් එක. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කොයින් එක කෙරෝල්ට මරගෙන යන්න. ඊට පස්සේ ඔයාලට මෙතනදී මේ ගේම් එක වින් කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි ගේම් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. එච්චර වෙලාවක් යන්නේත් නැහැ. ඉතින් ගේම් එක වින් කරාට පස්සේ ඔයාලට ඔයාගේ කොයින් බැලන්ස් එක වැඩි වෙනවා බලා ගන්න පුළුවන්. දැන් මගේ කලින් තිබුණ බැලන්ස් එක 15000 ගානක් දැන් 17600ට වැඩි වුණා. මම ඔයාලට මේක තවත් එකපාරක් ප්ලේ කරලා පෙන්නන්නම්. नेक्स्ट स्क्रीन एक देना ඊට පස්සේ කලින් වගේ සුපර් විදියට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් ඔයා ඇඩ් බ්ලොකර්ස් වගේ ඇප්ස් පාවිච්චි කරලා මේ ඇප් එක තුල ප්ලේ වෙන ඇඩ් නවත්තන්න හදන්න එපා. එතකොට සමහර වෙලාවට වගේ විත්ඩ්‍රෝ දෙන්න නැති වෙන්නත් පුළුවන් මේ ඇප් එකකින්. ඉතින් ඒක නිසා මේ ඇඩ් එක බලන්න ලොකු වෙලාවක් වැය වෙන්නේ නැති නිසා. ඉතින් එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මට දැන් කොයින්ස් 2000ක ප්‍රමාණයක් හම්බ වුණා. ඉතින් ඔන්න ඔය විදියට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ගේම් එක ප්ලේ කරන එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් chances 30ක් දීලා තිනවා. තව මට chances 21ක් තියෙනවා. ඉතින් ඔයා හිතනවා chances 30ම පාවිච්චි කරා කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන් පැය ගාණක් ඉඳලා chances වැඩි කරගන්න. ඉතින් මෙයාලා පෙන්නනවා තව පැය කීයකින්ද chances ටික එන්නේ කියලා. ඉතින් ඒක කට්ටියකින් කට්ටියට වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් පැය 4කට පස්සේ, පැය 5කට පස්සේ වගේ මේගොල්ලන් පෙන්නනවා. ඉතින් එතනදී ඔයාලට පුළුවන් එන්නේ පැය ගාණ ඉඳලා නැවත මේ ගේම් එක ප්ලේ කරන්න chances ලබා ගන්න. හරි. ඉතින් ඔයා ඔය ගේම් එක 10 පාරකට වඩා ප්ලේ කරාට පස්සේ මෙන්න මෙතන tasks කියන section එකට එන්න. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඒ number of videos viewed කියලා. මෙතනදී බගේ බලා ගන්න පුළුවන් 14ක් කියලා තිනවා. ඉතින් ඒ කියන්නේ ඔයා මේ ඇප් එක තුල ඇඩ්වර්ටයිස්මන්ට් කොච්චරක් බැලුවද කියන එක. ඉතින් මම දැන් මේ ඇප් එක තුල ඇඩ්වර්ටයිස්මන්ට් 14ක් බලලා තියෙනවා. ඉතින් ඔයා ඇඩ්වර්ටයිස්මන්ට් 10ට වඩා බැලුවට පස්සේ ඔයාට මේකේ බෝනස් එකක් ගන්න පුළුවන් කොයින්ස් 5000ක. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන අර ගේම් එක 10 පාරක් ප්ලේ කරන එක. 10 පාරක් ප්ලේ කරාට පස්සේ ඇඩ් 10ක් ප්ලේ වෙනවනේ. එතකොට මෙතන වාගේ වීඩියෝස් වියුඩ් කියන තැන 10 පෙන්නයි. 10 පෙන්වුවට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඉන්වයිට් කියලා එකක් බලා ගන්න පුළුවන් වම් පැත්තේ. මේකට එන්න.
ඊට පස්සේ මෙතනදී ඔයාලට පෙන්වයි input code කියලා. ඉතින් එන්න එතනට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ display එකේ වැටෙන code එක type කරගන්න. ඉතින් ඔයා ඒ code එක ගැහුවට පස්සේ ඔයාලට free coins 5000ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් ඔයාගේ account balance එකට. ඉතින් දැන් මම code එකක් enter කරලා ඒ free coins 5000 අරගෙන තියෙන. ඉතින් ඔයාටත් පුළුවන් videos 10ක් බැලුවට පස්සේ මෙන්න මේ coins 5000ේ reward එක ලබා ගන්න. ඉතින් ඊට අමතරව මෙතන tax කියන section එක වලට බලා ගන්න පුළුවන් videos ගොඩක් බැලුවට පස්සේ අපිට හම්බ වෙන rewards. ඉතින් වා videos 50ක් බැලුවට පස්සේ 1 million bitcool points ලබා ගන්න පුළුවන්. videos 100ක්, ඒ කියන්නේ ad 100ක් බැලුවට පස්සෙ වාට bitcool points මිලියන 10ක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ bitcool points කියන්නේ මෙන්න මේ coins කියන ඒවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් මෙතන tax කියන section එකේ videos බලලත් coins හොයා ගන්න. ඉතින් වාට videos බලන්න කරන්න තියෙන්නේ මෙන්න මේ गेम එක ප්ලේ කරන එක. ඊට අමතරව ඔයාට පුළුවන් මෙතනදී මේ ලකි ටොයි ස්පින් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාට දවසට chances 5ක් හම්බ වෙනවා මේක කරකවන්න. ඉතින් දැන් මම 5න් 5ම පාවිච්චි කරලා තියෙන්නේ. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ස්පින් කියන එක දෙන්න. ඉතින් දැන් මගේ ස්පින් එක කරකවෙන්නේ නැහැ. මොකද අද දවසට දීලා තියෙන ස්පින් 5ම මං කරකවලා තියෙන නිසා. ඉතින් ඔන්න ඔය කරාත් ඔයාට කොයින්ස් හොයා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේකේ රෙෆරල් ප්‍රෝග්‍රෑම් එකත් ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉන්වයිට් කියන සෙක්ෂන් එකට ආවට පස්සේ ඔයාගේ කෝඩ් එක මෙන්න මෙතනින් තියෙනවා your invitation ID කියලා. මෙන්න මේ කෝඩ් එක යාළුවන්ට ෂෙයා කරන්න. ඊට පස්සේ කවර් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ කෝඩ් එක එන්ටර් කරාට පස්සේ ඔයාට කොයින්ස් 5000 ගානේ ගන්න පුළුවන්. ඒ වගේම කෝඩ් එක එන්ටර් කරන කෙනාටත් කොයින්ස් 5000 ගානේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ක්‍රම ටික ආරා තමයි මේකේ කොයින්ස් හොයා ගන්න තියෙන්නේ. ඉතින් ඒ කොයින්ස් වගේ account balance එකේ බලා ගන්න පුළුවන්. මම මේ app එකේ ඔක්කොම කොයින්ස් හොයා ගන්න පුළුවන් ක්‍රම ටික දැන් මම ඔයාලට පැහැදිලි කරා. දැන් අපි බලමු කොහොමද සල්ලි withdraw වෙන්නේ කියලා. ඒකට වාර කරන්න තියෙන්නේ මෙන්න මෙතන cash out කියන button එක click කරගන්න. ඉතින් මේ app එකේ withdraw එකක් ගන්න අවම කොයින්ස් 10000ක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා කොයින්ස් 10000ක් හොයා ගත්තට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් අපිට කරන්න තියෙන අපේ Coinbase email එක enter කරන එක. මෙතනදී ඔයා තෝරගන්න I have Coinbase account කියලා. ඉතින් ඔයාගේ Coinbase account එකක් නැත්නම් Coinbase account එකක් හදන විදිය වීඩියෝ link එක මම පහලින් දාලා තියෙන වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා Coinbase account එකක් හදාගන්න. ඊට පස්සේ Coinbase account එක හදපු email එක මෙන්න මෙතනින් ඔයා enter කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන cash out කියන එක click කරලා මේ confirmation එකේදී okay දෙන්න. ඊට පස්සේ මෙයාලා කියනවා මේක වගේ පළවෙනි withdraw එක නිසා අපිට ඔයාලට coins 10000ක withdraw එකක් තමයි දෙන්න පුළුවන් කියලා. ඉතින් මේක close කරලා මෙතන okay දෙන්න. ඊට පස්සේ මෙයාලා කියනවා දවස් 7කට ඔයාලට එක withdraw එකයි දාන්න පුළුවන් කියලා. ඒ කියන්නේ සතියට ඔයාලට එක withdraw එකයි දාන්න පුළුවන්. ඒකත් close කරලා okay දෙන්න. දැන් හරි ඔන්න අපේ withdraw එක වැටිලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සල්ලි withdraw කරගන්න තියෙන්නේ. ඉතින් දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේගොල්ලන් කියලා තිනවා we will be sent your coinbase account email එක දාලා කියනවා වෙලාවත් එක්ක coinbase account එකට යවුවා කියලා. ඉතින් මෙතනදි වෙලාව බලා ගන්න පුළුවන් 12 වෙනි මාසේ 8 වෙනිදා 10යි 12ට තමයි එවලා තියෙන්නේ. ඉතින් මං යන්නම් මගේ coinbase account එකට. මෙතනදි ඔයාලට බලා ගන්න පුළුවන් මේ email එක ඇවිල්ලා තියෙන්නේ 10යි 12ට හරියටම දෙසැම්බර් 8 වෙනිදා. ඉතින් මම මේ app එකේ withdraw එක දාපු සැනින්ම ඔයාට බලා ගන්න පුළුවන් මගේ coinbase account එකේ withdraw එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් පහසුවෙන් මේකේ coinbase එකට withdraw ගන්න. මොකද coins 10000යි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාට coins 10000ක් invite code එකක් ගහපු ගමන් 5000ක් හම්බ වෙනවා. ඉතින් ඔයාට game එක තුන් පාරක් වගේ play කරගත්තට පස්සේ ඉතුරු coins 5000ත් හොයා ගන්න පුළුවන් පහසුවෙන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් මේ app එකේ සල්ලි withdraw කරගන්න. දැන් ඊළඟට ඔයාට එන ප්‍රශ්නේ තමයි කොහොමද මේ coinbase account එකට සල්ලි ආවට පස්සේ ඒවා අපේ බැංක එකකට හෝ වෙන යම් ක්‍රමයකට අපේ අතට ගන්න කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ paytees කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඔයාගේ coinbase account එකේ සල්ලි ටික බැංක් account details දීලා බැංක් එකට withdraw කරගන්න. ඉතින් ඒක ගැන මම සම්පූර්ණ වීඩියෝ කරලා දිනවා. මෙන්න මේ වීඩියෝ එක බැලුත් ඔයාලට කොහොමද ඔයාගේ සල්ලි ටික බැංක් එකට ගන්න කියලා දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් මේ coinbase account එකේ තියෙන සල්ලි ටික PayPal එකකට අරගෙන PayPal එකට කාඩ් එකක් link කරලා බැංක් එකට ගන්න. ඉතින් එන්න ඒ විදිහට ගොඩක් ක්‍රම වලට අපිට මේ සල්ලි ටික withdraw කරගන්න පුළුවන් මෙන්න මේ paytees කියන site එකෙන්. ඉතින් මේක exchange එකක්. ඔයාට පුළුවන් coinbase account එකේ තියෙන සල්ලි ටික මෙන්න මේ paytees කියන website එකට දීලා ඔයා කැමති ක්‍රමයකට මුදල් ගන්න. ඔයා කැමති නම් බැංක් එකකට ගන්න, බැංක් එකකට ගන්න පුළුවන්. ඔයා කැමති නම් මේ සල්ලි ටික PayPal එකට ගන්න, PayPal එකට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ගොඩක් ක්‍රම දිනවා. Skrill මෙන්න මේ වගේ ඕනම ක්‍රමයකට ඔයාට මේ coinbase account එකේ තියෙන සල්ලි ටික මෙන්න මේ paytees කියන website එක කරා අපිට මාරු කරගන්න පුළුවන්. ඉතින් ඒක ගැන කරපු වීඩියෝ එක පහලින් දාලා තියන්නම්. ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මේ සල්ලි ටික ඕනම payment method එකකට exchange කරගන්න. ඉතින් ඔයාලට මේ app එක ගැන මොනවා හරි ගැටලු තියෙනවා නම්
පාල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඒ කමෙන්ට් වලට මම රිප්ලයි කරලා ඔයාලගේ ගැටළු අනිවාර්යෙන් විසඳන්නම්. ඉතින් වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ? ඒවත් පාල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. channel එක subscribe කරලා මේ වගේ අලුත් apps ගැන දැනගන්න අනිවාර්යෙන් alert එකේ ඉන්න. එහෙනම් අපි ඊළඟ අලුත් වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්.